අයිබෝන් සුබ දවසක් යාළුවනේ. ඉතින් ඔන්න තවත් BITZEAN ටියුටෝරියල් එකක් එහෙම නැත්නම් BITZEAN app එක ගැන විස්තර ගොඩක් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට මේකෙන් ඇත්තටම සුපිරි මේ වීඩියෝ එකක් තමයි මේක අරන් ආවේ. මොකද අපි දැන් මෙච්චර දවසක් හොය හිටියා. මට මතක ඇති චනුස් ප්‍රෝ කියනවා. මෙතන මේ BITZEAN app එක ගැන අපිට හඳුන්වා දෙද්දි එයාලා කියනවා මෙතන my office තියෙනවා, මෙතන affiliate තියෙනවා, මේවා තියෙනවා, අරවා තියෙනවා කිව්වට අපිට මේ app එකෙන් අපිට කිසිම දෙයක් බලා ගන්න නැහැ. ඔයාලට පේනවා ඇති. කොහේ බලුවත් මෙතන තියෙන my wallet එකයි my point use create new sales අරවා මේවා මේ ටික තිබ්බට වෙන කිසිම දෙයක් අපිට මෙතන බලා ගන්න නැහැ. ඉතින් මේක create කරලා තියෙන මෙතන තියෙන්නේ social media ගැන විතරයි තියෙන්නේ. ඒකට හේතුව තමයි මේක සාමාන්‍ය නිකම් පොඩි app එකක් විතර. ඔයාලට පේනදී මගේ මෙතන point තියෙනවා 1428ක්. මගේ point 1428ක් තිබ්බද මම දැන් ඊයේ ඉඳන් මේක හෙව්ව. මොකද මම වීඩියෝ ගොඩක් දැම්මා. මගෙන් කට්ටිය ගොඩක් අහනවා මේක කරන්න කොහොමද. මම ඇත්තටම හොයනවා එයාලට කියනවා නෑ මගේ හැම පෙන්නන්නේ නෑ මෙහෙම පෙන්නන්නේ නෑ කියලා කියන රයිට්. මම දැන් ඔයාලට කියලා දෙන්න යන සුපිරි ක්‍රමයක්. ඉතින් මේක හරියටම හරි මම චෙක් කරලා බලපු නිසා කියන ඉතින් අවසාන වෙනකම් වීඩියෝ එක බලන්න රයිට්. ඔයාලට මුලින්ම කරන්න ඕනේ වැඩි කතාවක් නැහැ කියන්නම්. මුලින්ම ඇත්තටම ඔයාලට මේක වෙබ් එක්ස්පීරියන්ස් එකකට තමයි ඉඳ ගන්න. මොකද ෆෝන් එකෙන් කරන්න ඔයාලට ගොඩක් අමාරුයි. ඉතින් ෆෝන් එකේ මේ තියෙන app එකෙන් අපිට පේන්නේ මෙන්න මේ දේවල් ටික විතරයි රයිට්. ඒ නිසා අනිවාර්යයෙන්ම මෙන්න මේ මුලින්ම කරන්න වෙබ් ඔයාලා ගාව හරි මෙන්න මෙහෙම මේ Chrome beta කියන එක නැත්තම් මේ Chrome beta කියන app එක නැත්තම් ඔයා ගාව ටක් ගාලා Play Store එකට ගිහිල්ලා type කරන්න Chrome beta කියලා. ඒකල Chrome beta කියන එක මෙන්න මේ app එක download කරගන්න. හරි download කරගත්තට පස්සේ මම කියන්න ඒක open කරන්න. මෙන්න මේ විදිහට open කරනවා. open කරාට පස්සේ වලට පේනවා ඇති මම මේ දැන් BITZEAN එකේ මම කියන්න කොහොමද කියලා ඒක කරගන්නේ. right ඊට පස්සේ මේක open කරාට පස්සේ ඔයාලා මෙතන type කරන්න මෙතන search එකක් තියෙනවා. මේ BITZEAN කියලා type කරන්න. type කරාට පස්සේ ඔයාලා මුලින්ම වගේ සාමාන්‍යයෙන් මෙතන තියෙන Chrome beta එකේ මේ request mobile site කියලා එකක් තියෙන පේනදී. ඔයාලට දැන් request mobile site කියන තැන ඇවිල්ලා තියෙනවා නම් නැත්නම් ඔයාලට තියෙන request desktop site කියලා නම් තියෙන්නේ. ඔයාලා request desktop site කියන එක click කරන්න. එතකොට දැන් මුලින්ම තියෙන request mobile site කියලා නම් ඔයා ඉන්නේ desktop site එකේ. හරි. එතකොට ඔයාලා කරන්න ඕන මේ විදිහට මුලින්ම ගිහිල්ලා මෙතන BITZEAN කියන එක click කරන්න. හරි click කරාට පස්සේ ඔයාලට පේන ඇති මෙන්න මේ විදිහට BITZEAN එකේ web experience එක අපිට open වෙනවා. right. ඔයාලට පේන ඇති මෙතන අපිට චනුස් ප්‍රෝ කියලා දීපු my office එකක් මෙතන තියෙනවා. ඔයාලට පේන ඇති. මගේ මේ account එකේ මම ඉන්නේ. right. මෙන්න මෙහෙම zoom කරගත්තන් පස්සේ my office කියලා එකක් තියෙනවා. right. ඔන්න මම my office කෙනෙක් click කරා. ඔන්න දැන් මගේ ඇත්තටම points ගොඩක් නැති නිසා මම ඔයාලට පෙන්නනවා විතර යන විදිය. ඉතින් ඔයාලට දැනගන්න ඕනේ. ඔයාලා ගොඩක් අය මට කිව්වා point 25000ක් තියෙනවා 30000ක් තියෙනවා කතා කරා. ඉතින් ඒ වගේ ඔන්න ඔයාලට මෙතන මේක use කරන කට්ටිය ඉන්නවා නම් ඔයාලට පේන ඇති මෙතන මගේ balance මොකොත් පෙන්නන්නේ නැහැ. නමුත් මම අර මගේ points පෙන්නන්නම්. මගේ my මෙතන ඔයාලට පේන ඇති උඩින්ම dashboard කියලා එකක් තියෙනවා. ඊට පස්සේ point තියෙනවා. හරිද? ඔන්න point my point කියන එක click කරාට පස්සේ මේවට පේන්නේ නැති මගේ ඉස්සෙල්ලා අරතන point පෙන්නුවා 1000 ගණන්. නමුත් මෙතන පෙන්වන්නේ point කීයද දන්නවද? point received for other action 38යි point received for my action 320යි. ඊට reduce point බිඳුවයි BITZEAN account point කියලා මට පෙන්වන්නේ මෙතන 358යි. මම ඔයාලට පෙන්වන්නම් මෙතන BITZEAN app එකේ මගේ point පෙන්නනවා 1428. ඔන්න ඔයාලට පේන්න ඇති මෙතන ලොකු වෙනසක් තියෙනවා. ඒක තමයි මෙතන අපිට මම කීප දේවල් ටික හරියට අපිට කරගන්න බැරුණේ. ඉතින් ඔයාලා ගොඩක් කටි 25000 30000 තියෙන ඉන්නවා නම් අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ගේ චෙක් කරගන්න මෙතන points ගන්න. මොකද මේකේ පෙන්නන ගාන තමයි හරි වෙන්නේ. මොකද ෆෝන් එකේ පෙන්නන ගාන අපිට හරි වෙන්නේ. ඊට පස්සේ ඔයාලට පේන්නේ මෙතන පල්ලෙහාට තියෙනවා use point කියලා තියෙනවා. use point කියලා ගහුවාට පස්සේ ඔයාලට පේනවා මෙතන type කරන්න කියලා තියෙනවා. ඉතින් මම මෙතන ඉස්සෙල්ලා මගේ 1000ක් මම ගහුවට create දුරට ඔයාලට පේන්නේ මෙතන sorry you don't have enough point කියලා වටනවා. right. අන්න ඒක නිසා තමයි මගේ point 1000ක් මේකේ පෙන්නන්නේ නැති නිසා තමයි point 1000 මගේ ඉස්සෙල්ලා මම කරපු වීඩියෝ වල ඒක වැටුන්නේ නැත්තේ. දැන් ඔයාලගේ 25000 30000ක් ඉන්න අය මට ගොඩක් මැසේජ් දාලා තිබ්බා. එයාලට පුළුවන් ලේසියම මෙතන type කරලා ඒ දේ කරගන්න. right. මම කියන්නම් කොහොමද කරගන්නේ මේක තව විස්තර කියලා. ඔයාලට පේන්නේ මෙතන sales කියලා තියෙනවා. sales කියන පස්සේ create new sales ඒ වගේ දේවල් ගොඩක් තියෙනවා. හරිද? ඊට පස්සේ තියෙනවා earning. earning කියන එකෙන් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට right earning details. අර වෙන earning details මේක පාවිච්චි කරන ගොඩක් අය ඉන්නවා නම් affiliate කරන අය ඉන්නවා නම් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න affiliate එකක් මෙතන තියෙනවා. affiliate කරන අය ඉන්නවා නම් users කියන ඉබුවට පස්සේ ඒ users ලා ඉන්න කට්ටියට බලා ගන්න පුළුවන් ලේසියෙම මේ users ටික. ඊට පස්සේ තමයි transfer කියන එකක් තියෙනවා. මෙතන පේනවනේ new. ඉතින් ඔයාලට පේනවා මෙතන රුපියල් 200ක්. ඒ කියන්නේ රුපියල් 200ක් තියෙනවා නම් රුපියල් 200කට ඇති වෙන points තියෙනවා නම් ඔයාලට ලේසියෙම මෙතන points ගන්න බලලා දා ගන්න පුළුවන් transfer කර ගන්න පුළුවන් ඔයාගේ bank account එකට. ඊට පස්සේ add agent bank details කියන එතන තියෙනවා. bank details එක වටත් කරන්න පුළුවන් ලේසියෙම. ඊට මම ඔය click කරා මේ bank details එක add කර ගන්න පුළුවන්. ඊට පස්සේ වෙන මෙතන bank details එක උඩ තියෙනවා my wallet කියලා. අපි my wallet එකේ මගේ bank details එකේ මොකද details එකේ
account එකේ කිසිම සතයක් වෙන්නේ නැති නිසා ඉතින් මගේ එහෙම දෙයක් පෙන්වන්නේ නැහැ. නමුත් මෙතන තියන අය ඉන්නවා මම මේ කරන විදිහ කියන්නේ. මොකද මගේ පේනවට වැඩි ඔයාලගේ සල්ලි තියෙන නිසා පොයින්ට්ස් ගොඩක් තියෙන නිසා ඔයාලට ලේසියෙන්ම කරගන්න පුළුවන්. right මම ටක් ගාලා විස්තර කරන්නේ ඇනලිටික්ස් එකට ගිහින් බලමු. ඇනලිටික්ස් එකේ තියෙනවා ads කියලා. මට පේන්නේ මෙන්න මේ විදිහට. ඒතර තව තියෙනවා උඩම තියෙනවා ඔයාලට පේන්නේ නැති මෙතන go to ads. ඒ වගේ go to socials. මේ go to ad කියන එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ ad පේනවා අපිට ෆෝන් එකේ app එකෙන් අපිට කිසිම ad එකක් බලා ගන්න නැහැ. අපිට ලේසියෙන් මෙතනින් පුළුවන් ෆෝන් වාහන properties වගේ තව මෙතන ගොඩක් දේවල් තියෙනවා මෙන්න මේ වගේ තියෙනවා. ඉතින් ලේසියෙන් අපිට මේ හැම දෙයක්ම බලා ගන්න පුළුවන්. මේක ක්ලික් කරාට පස්සේ කෙලින්ම අපිව ෆෝන් වලට එක්කන් යනවා. මේ තියෙනවට පේ ඊට පස්සේ පුළුවන් විදිහට කැටගරි එක වෙනස් කරන්න ඔයාලට දේවල් ඕන දේවල් ටික select location පුළුවන් මේක මම කැටගරි දැන් පස්සේ දාන්න. හරි ඊට පස්සේ මම මොකක් කරද කියලා පෙන්නනවා ඔයාලට. මෙන්න මේ හදයක් දැම්මම පස්සේ අර පුළුවන් මෙතන මේ promote this ad කියලා තියෙනවා. promote this ad එකෙන් තියෙනවා මම කියන්නේ affiliate එක කරන්නේ ගොඩක් දේවල්. අන්න ඒකෙන් ඒ වගේ දේවල් promote කරලා ඒ වගේ දේවල් ලේසියෙන්ම කරගන්න පුළුවන්. මේ ගැන දන්න අයට ගොඩක් දන්න අයට right එනවා. මම හිතන්නේ මම ඔයාලට තේරුම් කරලා දුන්නා. ඉතින් ආයෙත් උඩට යන ගිර වෙන my office කියන මෙන්න එතන තියෙන උඩින් තියෙන අපේ account එකට උඩින් ආපස්සට ගියාට පස්සේ බලා ගන්න පුළුවන්. account එකේ උඩින්ම තමයි තියෙන my office කියන එක. ඉතින් අපිට මෙච්චර දහක අපි ගිහිල්ලා තියෙන්නේ සාමාන්‍යයෙන් ෆෝන් එකේ තියෙන app එක ඇත්තටම social media app එක විතරයි. මේ dashboard එක අපිට ඕන දෙයක් එහෙම බලා ගන්න පුළුවන්. අපිට පේන්නේ නැති මෙතන ඉන්නවා friend create new sales earnings ඒ වගේ දේවල් හැමදේම මෙතන බලා ගන්න පුළුවන්. ලේසිම වලට මේ ටික කරගන්න පුළුවන්. එහෙනම් ගොඩක් ස්තුතියි. මම හිතන්නේ ඔයාලට තේරෙන්න තික්මනින්ම right වීඩියෝ එක බලලා ඉවර විශ්වාස කරන්න. අලුත් කෙනෙක් ඉන්නවනම් මේක බලුවා නම් අනිවාර්යයෙන්ම sub කරලා තියාගන්න. මම තව දේවල් හොයාගෙන අට වීඩියෝ එකක් අරන් එන්න. එහෙනම් ගොඩක් ස්තුතියි හැමෝටම.